සුබ දවසක් කියනවා මේ වීඩියෝ බලන ඔයාට. අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයගොල්ලන්ට නොමිලේ CV එකක් හදාගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. ඉතින් අපි බලමු මොකද්ද මේ වෙබ්සයිට් එක සහ කොහොමද මේකෙන් ඔයගොල්ලන්ට අවශ්‍ය CV එක හදාගන්නේ කියලා. ඉතින් මේක තමයි මේ වෙබ්සයිට් එක. මම මේ වෙබ්සයිට් එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. ඔයගොල්ලෝ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන free CV builder කියන එක click කරලා ඉස්සරහට යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට CV templates තියෙනවා. උඩ තියෙන template ඔයගොල්ලන්ට පේනවා premium විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒවාට ඔයගොල්ලන්ට මුදලක් ගෙවලා තමයි ලබා ගන්න වෙන්නේ. ඊට පහළින් තියෙන මෙන්න මේ CV template ටික ඔයගොල්ලන්ට පුළුවන් නොමිලේම ලබා ගන්න. ඉතින් ඒවත් ගොඩක් හොඳ quality එකේ තියෙන CV template. ඉතින් ඔයගොල්ලන්ට මේවා free ලබා ගන්න පුළුවන්. ඉතින් මේ free ලබා ගන්න පුළුවන් template එක මම ඔයගොල්ලන්ට අරගෙන පෙන්නන්නම් කොහොමද මේක edit කරගන්නේ කියලා. ඉතින් මම මේ කලර් එක මම නිල් පාටින් මේක දාලා මේක select එක click කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී තෝරන්න අහනවා ඔයගොල්ලෝගෙන් මේ CV එක පාවිච්චි කරන කියන්නේ type එක අනුව මොන type එකද ඔයගොල්ලන්ට ඕනේ කියලා. ඉතින් මම මෙතනදී මේකට basic එක දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය type එක ඔයගොල්ලන්ට select කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනදී මේ site එකේ template CV එක හදාගන්න විදිය ගැන ඔයගොල්ලන්ට වීඩියෝ එකක් පෙන්නවා. කැමති නම් මේක බලන්නත් පුළුවන්. මම මේක දැන්ට මේ විදිහට close කරලා මේක edit කරන්න යනවා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මෙතනදී මේ විදිහට ඔයගොල්ලෝ edit කරන්න අවශ්‍ය කරන template එක පෙන්නනවා. ඔයගොල්ලන්ට මෙතනදී අවශ්‍ය කරන ඔයගොල්ලෝගේ photo එකක් මෙතන add කරගන්න පුළුවන් උඩින්. මෙන්න මේ විදිහට මෙතන මැද click කරලා ඔයගොල්ලෝ පුළුවන් photo එකක් add කරගන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ නම වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මේ element අවශ්‍ය නැත්නම් මෙතන කදිරලා ඔයගොල්ලෝ click කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේවා delete කරලා අයින් කරගන්න. ඒ වගේම මෙතනට add element කියන click කරලා මෙතනට තව element add කරගන්න හැකියාවකුත් තියෙනවා. ඊට පස්සේදී මෙතන ඔයගොල්ලෝගේ විස්තර ඇතුළත් කරන දැන්දී එතෙන්ටත් ඔයගොල්ලන්ට මේ element ඉවත් කරන්න වගේම පහළට තව element add කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම add කරපු element ඔයගොල්ලන්ට අවශ්‍ය නම් ඉවත් කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් CV එක edit කරලා ඉවර වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන download PDF කියන click කරලා ඔයගොල්ලෝගේ CV එක කෙලින්ම download කරගන්න. ඔයගොල්ලෝ මේක එකපාර edit කරලා ඉවර කරගන්න බැරි වුණා නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන save කියන බටන් එක click කරලා save කරලා පස්සේ ආයෙමත් ඊටු ටික complete කරන්න. ඉතින් අද මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට share කරගන්න ඕනේ ඔන්න ඔය වෙබ්සයිට් එකේ පාවිච්චි කරලා ඔයගොල්ලන්ට free CV එකක් හදාගන්න පුළුවන් ආකාරය ගැන. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයගොල්ලෝ පුළුවන් වීඩියෝ එකට like කරන්න. ඒ වගේම වීඩියෝ ගැන ඔයගොල්ලෝගේ අදහස් අනිවාර්යෙන් පහින් comment කරන්න. ඉතින් මේ වගේ වැදගත් විඩයක් කරන් ඉක්මනට වෙන්න.